වෙන්නේ. දැන් ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මාදිට්ඨිය ශක්තිමත්, සම්මාදිට්ඨිය ශක්තිමත් තැනදී පිංගතුනි හේතුඵල ධර්මයන් විසින්ම සම්මා සංකප්පයන් සකස් කරලා දෙනවා. මොනවාද සම්මා සංකප්ප කියන්නේ? අවිහිංසා සංකප්ප, අව්‍යාපාද සංකප්ප, නෙක්ඛම්ම සංකප්පේ පිංගතුනි. අව්‍යාපාද අවිහිංසා නෙක්ඛම්ම සංකප්පය, අව්‍යාපාද සංකප්පය කියන්නේ යා කේන්ති ගන්නේ නැහැ, ද්වේෂ කරන්නේ නැහැ, වෛර කරන්නේ නැහැ පිංගතුනි. එයා කාටවත් හිංසා කරන්නේ නැහැ. මොකද එයා දැන් කර්මය කර්මඵල විශ්වාසයෙන් ශක්තිමත්, සම්මාදිට්ඨිය ශක්තිමත්. එයා දන්නවා දැන් මැරිලා පටිච්ච සමුප්පන්න උපතක් තියෙනවා. මං කාට හරි හිංසා කළොත්, මං කාට හරි ද්වේෂ කළොත් අනිවාර්යෙන් මේ පටිච්ච සමුප්පන්න උපත දුර්වල වෙනවා කියලා එයා දන්නවා පිංගතුනි. එනිසා යා නිරේතුරුවම සම්මා සංකප්පයන් තුල ශක්තිමත් වෙනවා. පිංගතුනි බලන්න සමාජයේ අප්‍රමාණ අවිහිංසාවන් සිද්ධ වෙනවා. කෙනෙක් වචනකින් හෝ ඉරියව්වකින් හෝ පිංගතුනි කෙනෙකුට හිංසාවක් කරන මොහොතේ එයා සම්මා සංකප්ප දුර්වල කරගත් කෙනෙක් වෙනවා. එනිසා මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩන්න පන්සලටම යන්න ඕනේ නෑ, ආරණ්‍යටම යන්න ඕනේ නෑ. පන්සලට යාමත් අවශ්‍යයි. නමුත් පිංගතුනි ඔබේ රාජකාරී පැයටේදී, නිවසේදී, කාර්යාලයේදී ඔබට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන ආකාරයෙන් ජීවත් වෙන්න පුළුවන්. ඔබ හිතන්න ඔබ වාහනයක් පදවගෙන යනවා, කහිරක් පේනවා පාරේ, දරුවෙක් කහිර පයින්නයි යන්නේ. ඔබ ඒ වාහනේ තිරිංග තද කරන මොහොතේ පිංගතුනි දරුවා කෙරෙහි අනුකම්පාවෙන්, විනය කෙරෙහි අනුකම්පාවෙන්, නීතිය කෙරෙහි ගරු කරලා ඒ මොහොතේ ඔබ තුල ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩෙනවා පිංගතුනි. ඔබ හිතන්න ඔබ වාහනයක් පදවගෙන යනවා, මඩවලක් තියෙනවා, ඔබ ඒ මඩවල ළඟ දරුවෙක් ඉන්නවා. ඔබ දන්නවා මෙතන වේගයෙන් ගියොත් මේ දරුවා මඩ වතුරෙන් නැවෙනවා කියලා. ඔබ ඒක දැනගෙන තිරිංග තද කරන මොහොතේම පිංගතුනි මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයේම වැඩෙනවා. ඔබ හිතන්න ඔබේ කාර්යාලයට ඉදිරියට එන ඔබේ සේවාදායකයාට, නැත්නම් රෝහලේ ඉන්න රෝගියාට පිංගතුනි ඔබ අවිහිංසාවෙන් වචනයක් කතා කරන මොහොතේ පිංගතුනි ඒ මොහොතේ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩෙනවා. එනිසා පිංගතුල්ලා දක්ෂ වෙන්න, තමා ඉදිරියට එන සේවාදායකයාව කවදාකවත් ප්‍රමාද කරන්න එපා, පරක්කු කරන්න එපා. මේ මොහොතේ කරලා දීන තියෙන වැඩේ හවසට කරන්න කල් දාන්න එපා. හෙට එන්න, අනිද්ද එන්න කියන්න එපා. එහෙම කියන මොහොතක් පාසා පිංගතුනි සම්මා සංකප්ප ඔබ දුර්වල කරගන්නවා. එනිසා ඔබ දක්ෂ වෙන්න, දවසේ පැය 24ම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන පැය 24ක් බවට පත් කරගන්න. ඒ පැය 24ක් බවට පත් කරගන්න නම් නිරේතුරුවම ඔබ සිනහවෙන් හෝ තව කෙනෙක් සතුටු කරන්න පිංගතුනි. ඔබ සිනහවකින් තව කෙනෙක් සතුටු කරන මොහොතේ ඔබ සම්මා සංකප්ප තුල ඉන්නවා. වචනකින් තව කෙනෙක් සතුටු කරන්න ඒ සතුටු කරන මොහොතේ ඔබ සම්මා සංකප්ප තුල ඉන්නවා. ඔබ ක්‍රියාවකින්, ඔබ උදව්වකින් තව කෙනෙකුට උපකාර කරන්න ඒ කරන මොහොතේ ඔබ සම්මා සංකප්පයන් තුල ඉන්නවා. පිංගතුනි ලෝකය කරන දේ කරන්න යන්න එපා, අනුන් කරන දේ කරන්න යන්න එපා. නිරේතුරුව බුදුරජාණන් වහන්සේ ඔබට කරන්න කිව්වේ මොකක්ද කියන කාරණේ හිතන්න. වෙන කවුරුත් කියපු දේවල් හිතන්න යන්න එපා, වෙන කවුරුත් කරපු දේවල් කරන්න යන්න එපා. බුදුරජාණන් වහන්සේ මොකක්ද අපිට කියලා තියෙන්නේ? බුදුරජාණන් වහන්සේ කියනවා සම්මා සංකප්පේදී අවිහිංසා සංකප්පේ, අවිහිංසාව තුළ ජීවත් වෙන්න. වචනකින්වත් හිංසා කරන්න එපා, ඉරියව්වකින් හිංසා කරන්න එපා. අපි යමෙකුට හිංසා කළොත් පටිච්ච සමුප්පන්න වේ හිංසාව විපාකයට එනවා පිංගතුනි, විපාකයට එනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ මේ මොහොතේ කඳුලක් හෙලනවා නම්, ඔබ මේ මොහොතේ කඳුලක් හෙලන්නේ සංසාරයේ ඔබ කාට හරි කඳුලක් දීලා තියෙනවාමයි කියලා පිංගතුනි. මේ මොහොතේ ඔබ සිනහසෙනවා නම් ඔබ සිනහසෙන්නේ සංසාරයේ ඔබ කවුරු හරි සතුටු කළා තියෙනවාමයි. එනිසා කඳුලත් සිනහවත් දෙකම සංසාරයේ අපි කළා වූ සංස්කාරයක ඵලයක්මයි පිංගතුනි. අන සම්මාදිට්ඨිය අර්ථයක්. ඒ අර්ථය දකින්න කෙනා පිංගතුනි හිංසාවට නම් යන්නේ නැහැ. බලන්න අද සමාජයේ කොච්චර මිනිස්සු හිංසාවන්ටපත් වෙනවද කියලා.
වැඩබිමේදී වේවා, හිරගෙදර වේවා, බන්දරාගාර වේවා, මහපාර වේවා, කොයිසා සමහර මනුස්්‍යයන් හිංසාවට පත්වෙනවාද. සමහර උදේඉදන් රාත්‍රී වෙනකං කෙනෙක්ගේ හිංසාවල් ලබමනු ජීවත් වෙන්නේ. ඇයි පිංහතුනි, පෙර ජීවිතවල අනුන්ව හිංසාවට පත් කළා. ඒ අනුන්ව හිංසාවට පත් කරලා පටිච්ච සමු පන්නව ඒ හිංසාවන් අපි පස්සෙන් ගමන් කරනවා. ඒ වගේම දේශය, වෛරය, ව්‍යාපාදය, ක්‍රෝධය, නපුරුකම, අව්‍යාපාද සංකප්පය ශක්තිමත් කරන්න වර්තමාන සමාජයේ නිරේතුරු අපි කේන්ති ගන්නවා, ගැටෙනවා. ඇයි අපි කේන්ති ගන්නේ? සම්මා සංකප්ප දුර්වලයි පිංහතුනි. ඔබට කේන්තියක් සකස් වෙන වෙලාවේ ඔබ හිතන්න දක්ෂ වෙන්න, මේ කේන්තිය ඇති වුණේ සම්මා සංකප්ප දුර්වලයි මගේ. ඇයි සම්මා සංකප්ප දුර්වල වුණේ? සම්මා දිට්ඨිය දුර්වලයි පිංහතුනි. එනිසා නිරේතුරුවම තමා තුළින් කේන්තියක් සකස් වෙද්දි තමන් හිතන්න දක්ෂ වෙන්න, මේ කේන්තිය කියන්නේ පස්ස පච්චයා වේදනා පස්සය නිසා සකස් වුණා වූ විඳීමක් කියලා පිංහතුනි. මේ ලෝකේ කවදාක්වත් අපි කැමති දෙයක් පමණක් අපිට දකින්න ලැබෙන්නේ. ලෞතුරා බුදුරජාණන් වහන්සේටත් කැමති දේවල් පමණක් දකින්න ලැබුණේ නෑ. අතීතයේ වැඩ සිටිය රහතන් වහන්සේලාට කැමති දේවල් පමණක් දකින්න ලැබුණේ නෑ. ඇයි පිංහතුනි? අතීත කුසල් සහ අකුසල් සංස්කාර දෙකම විපාකයට අපේ පිටිපස්සේ තියෙනවා. අපි සෑම නිමේෂයකදීම කුසලයයි අකුසලයයි දෙකම කරනවා නම් අනාගත ලෝකේ සැප සහ දුක දෙකම අපේ පස්සෙන් හබාගෙන එනවා. එනිසා ඔබ දකින්න, ඔබ අකමැති දෙයක් සිද්ධ වෙනවා නම්, ඔබට කවුරු හරි අකී කරුණම්, කේන්ති ගන්න එපා, ද්වේෂ කරන්න එපා පිංහතුනි. හේතුඵල ධර්මයක් හැටියට දකින්න. දැකලා නිරේතුරුව හිතන්න. අද දවසේ ඔබට කීපාරක් කේන්තියක් නැද්ද ඔබ හිතන්න? ඊයේ දවසේ ඔබට කීපාරක් කේන්තියක් නැද්ද? නමුත් ඒ එකම කේන්තියක්වත් දැන් ඔබට අයිතිද පිංහතුනි? දැන් ඔබට අයිති නෑ. ඔබ දැන් දන්නෙත් නෑ ඇයි කේන්ති ගියේ කියලා. එකම කේන්තියක්වත් ඔබට අයිති නැති වුණත් ඒ කේන්ති නිසා සකස් වුණා වූ අකුසල් විපාකය පිණිස අපි පිටිපස්සේ තියෙනවා පිංහතුනි.